කලා විහීනං සාක්ෂාත් පශුම් පුච්ඡ විශාන හීනං රුණන්න චාන්දපි ජීවමාන තද්භාග දෙයම් පරවම් පශූනාම්. සාහිත්‍ය සංගීත කලාවෙන් තොර වූ තැනැත්තා වලිගය අං ඇතිව ඇසට නොපෙනෙන සිව්පාවෙකි. මෙම නූගත් මිනිස් හරකා තනකොළ නොකන්නේ සිව්පාවන්ගේ පිනටය. ඉතින් පළමු කොටම උත්සව සභාවට ප්‍රවේශව සිටින ඔබ සැමව හද පිරි ගෞරවයෙන් යුක්තව පිළිගනු ලබනවා. 2025 2026 වර්ෂයන්ගේ මෝනපල්ලම කනිෂ්ඨ විද්‍යාලයේ විවිධ ප්‍රසංගයේ සමාරම්භයයි මේ. පළමු කොටම මෙම අවස්ථාවට වැඩම වදාළ වන්දනීය වූ පූජනීය වූ අපේ ගෞරවනීය ස්වාමීන් වහන්සේව හදපිරි ගෞරවයෙන් යුක්තව පිළිගනු ලබනවා. ඉතින් මෙම අවස්ථාවට සහභාගී වන අප පාසලේ ගරු විදුහල්පතිතුමනි, ඔබතුමන්වත් අපව නිරතුරුවම සිත් කිරෙන් පෝෂණය කරන්නට දායක වන අපේම ගුරු අම්මාවරුන්වත් තාත්තාවරුන්වත් මගේම සහෝදර සහෝදරියන්ගේ මගේම මෑණිවරුන් සහ පියවරුන්වත් හද පිරි ගෞරවයෙන් යුක්තව පිළිගනු ලබනවා. ඉතින් මේ මුවානපල්ලම කනිෂ්ඨ විද්‍යාලයේ විවිධ ප්‍රසංගයේ සමාරම්භ අවස්ථාවයි. සුබ දවසක්.